ක්‍රිකට් පිටියේ පසුගිය දවස්වල වැඩිපුරම කතා කරපු වார்த்தාවක් තමයි එංගලන්තයේ වැඩිම ඉක්දින් ලකුණු ලබාගෙන තියපු වார்த்தාව. මේ වார்த்தාව දැන් එංගලන්තයේ නමට ලියවිලා තියෙන පන්දු ආර 50කදී ලකුණු 481ක් අරගෙන. අපි අද කතා කරන්නේ ඉක්දින තරඟයක ලකුණු 300 කඩින් පහු කරලා වැඩිම ඉක්දින් ලකුණු ප්‍රමාණය විදිහට වார்த்தාව පිහිටවපු අවස්ථාව ගැන. ඉක්දින තරඟයක මුලින්ම ලකුණු 300 කඩින් පහු කරන්නේ ලෝකයේ 19 වෙනි ජාත්‍යන්තර ඉක්දින තරඟයේ විදිහට වார்த்தා පොතට සටහන් වෙන තරඟයේදී. මේ තරඟයේ එංගලන්ත කණ්ඩායම ඉන්දියාව එක්ක තිබුණු පන්දු ආර 60ක ඉක්දින තරඟයේ ලකුණු 34ක් අඩළු 4කට ගන්න සමත් වෙනවා. ඒ 1975 දී මේ වார்த்தාව පිහිටවලා අවුරුදු 20කට පස්සේ පාකිස්තානයේ වැඩිම ඉක්දින ලකුණු වார்த்தාවට හිමිකම් කියන්නේ ශ්‍රී ලංකාව එක්ක තිබුණු තරඟයකදී. ඒ 1983 දී මේ තරඟයේ පාකිස්තානයේ පන්දු ආර 60කදී ලකුණු 338ක් අඩළු 5කට ගන්න සමත් වෙනවා. ඉලක්කය හඹා ගිය ඒ වෙද්දී ගොඩක් ලාබාල කණ්ඩායමක් වුණු ශ්‍රී ලංකාවත් ලකුණු 288ක් ගන්න සමත් වෙනවා. මේ වார்த்தාව නැවත අලුත් වෙන්නේ ශ්‍රී ලංකාවට එරෙහිවමයි. ඒ කොදිම් කණ්ඩායම ශ්‍රී ලංකා කණ්ඩායම එක්ක තිබුණු තරඟයක පන්දු ආර 50කදී ලකුණු 360ක් කඩළු 4කදී ලබා ගැනීමත් සමග මේ නිමේ නොදෙවි ලකුණු 189ක් ලබා ගන්න විවියන් රිචඩ් සමත් වෙනවා. ඊට වසර 5කට පස්සේ එංගලන්තයේ මේ වார்த்தාව තමන් සතු කරගන්නේ පාකිස්තානයේ 1992 අවුරුද්දේ තිබුණු තරඟයකදී පන්දු ආර 55කදී ලකුණු 363ක් කඩළු 7කට දවා ගැනීමත් එක්ක. ඊට අවුරුදු 4කට පස්සේ මේ ලෝක වார்த்தාව ශ්‍රී ලංකාව තමන් සතු කරගන්නේ කෙන්‍යාව එක්ක තිබුණු තරඟයක පන්දු ආර 50කදී කඩළු 5කට ලකුණු 398ක් අරගෙන මේ ඉන්නේදී අරවින්ද ලකුණු 145 ලබා ගන්නත් සමත් වෙනවා. මේ වார்த்தාව ලංකාව නමට අවුරුදු 10ක් තිබුණට පස්සේ වார்த்தාව හිමි කරගන්නේ ඕස්ට්‍රේලියාව. ඒ දකුණු අප්‍රිකාව එක්ක තිබුණු තරඟයක ලකුණු 434ක් කඩළු 4කට ලබාගෙන. කොහොමුණත් මෙහෙම කියපු ලෝක වார்த்தාව පැය කිහිපයකට සීමා කරන දකුණු අප්‍රිකාව මේ වார்த்தාව තමන්ගේ නමට ලියාගන්නේ ලකුණු 438ක් කඩළු 9කට ලබාගෙන ඕස්ට්‍රේලියාවේ වார்த்தාව වගේම තරඟයේ ජයග්‍රහණයක් තමන්ගේ නමට ලියාගෙන. මාස කිහිපයක් විතර ආයුෂ තියෙන ඒ ලෝක වார்த்தාව නැවත ශ්‍රී ලංකාව තමන්ගේ නමට ලියාගන්නේ නෙදර්ලන්තයේ එක්ක තිබුණු තරඟයක ලකුණු 443ක් කඩළු 9කට ලබාගෙන මෙතරගේ ජයසූරිය වගේම දිල්ෂානු ශතක ලබා ගන්නත් සමත් වෙලා තියෙනවා. ලංකාව නමට අවුරුදු 10ක් තියෙන මේ වார்த்தාව එංගලන්තයේ තමන්ගේ නමට ලියාගන්නේ 2016 පාකිස්තානයේ එක්ක තිබුණු තරඟයක ලකුණු 444ක් කඩළු 3කට අරගෙන. ඊට පස්සේ වார்த்தාවට අවුරුදු 2ක් යද්දී එංගලන්තයේ තමන්ගේ වார்த்தාව ඕස්ට්‍රේලියා කණ්ඩායමට එරෙහිව අලුත් කරන්නේ ලකුණු 481ක් කඩළු 6ක් දෙවි තිබෙදී ලබාගෙන. ඔය විදිහට තමයි වැඩිම එක්දින ලකුණු වார்த்தාව මේ තරම් දුර ආවේ. ඔයාලා හිතන්නේ එංගලන්තයේ වார்த்தාව මොන කණ්ඩායමක් මිදුලදමයිද? මෙවැනි වීඩියෝ දිනපතාම බලන්න අපත් සමග එකතු වෙන්න. ඔබ තවමත් අපේ channel එකක එකතු වෙලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නැවුම් තොරතුරු සහිත අලුත් වීඩියෝකින් හමුවන තුරු cricket ලංකාවෙදී ඔයාට සුබ දවසක්.